වෙනද වගේම ඔයාව අද සාදරයෙන් පිළිගන්නවා Thusi bro YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ අපි ගොඩක් දෙනෙක් භාවිතා කරන IMO app එකේ කරන්න බැරි දේවල්. ඒ කියන්නේ ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්න මේක කරන්න පුළුවන්ද මේ IMO app එකේ මේක. ඉතින් එක ප්‍රශ්න අහනවා. මම ඒ ප්‍රශ්න ටිකක් තෝරගත්තා IMO app එක තුල අපිට කරන්න බැරි දේවල්. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර බලමු මොනවද අපිට IMO app එකේදී කරන්න බැරි දේවල් කියලා. ඔයා තාම Thusi bro subscribe කරලා නැත්නම් පළවෙනි රතු පාට subscribe button එක එකපාරක් click කරලා subscribe කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු ගාම ඔයාගාවට ඉක්මනින්ම ගෙන්න ගන්න ලැබෙන්නේ. පළවෙනි එක තමයි block list එක. අපි අපේ contacts වල ඉන්න කවුරු හරි කෙනෙක් එහෙම නැත්නම් අපිට call message කරන කෙනෙක් අපි IMO එකේදී IMO app එක තුල අපි block කරොත් ඒක අපේ block list එකට යනවා. ඒ කියන්නේ block list එකේ 10ක් 15ක් ඉන්නවා කියලා හිතන්නකෝ. ඉතින් අපිට ඒ block list එක delete කරන්න එහෙම නැත්නම් hide කරන්න විදිහක් නැහැ. අපිට හැකියාව තියෙනවා අනිවාර්යයෙන්ම අපේ contacts වල ඉන්න කෙනෙක් අපිව block කරොත් contacts වලින් අයින් කරත් block කරලා තියෙනවා නම් අපේ IMO account එක හරහා එතන ඉන්න අයව hide කරන්නවත් delete කරන්නවත් අපිට හැකියාවක් නැහැ. දෙවෙනි එක තමයි අපි IMO call එකක ඉද්දි තවත් කෙනෙක් අපිට IMO එකට call එකක් ගන්නවා නම් ඒ කෙනාට busy වැටෙන්නේ නැති වෙන්න හදන්න පුළුවන්ද කියන එක. ඇත්තටම එහෙම හදන්න කිසිම විදියක් නැහැ. අනිවාර්යෙන් එයා අපිට call එකක් ගද්දි අපි call එකක ඉන්නවා නම් එයාට පෙන්නනවා මෙන්න මෙයා busy කියලා. ඊගාක තමයි voice message share කරන්න. එහෙම නැත්නම් ඒ voice messages අපේ phone එකට download කරන්න, save කරන්න පුළුවන්ද කියලා ගොඩක් අය අහනවා. ඇත්තටම ඒක කරන්න බෑ. voice message එකක් ආවට පස්සේ ඒක ඔයාගේ යාළුවෙක්ගෙන් එනවා. ඔයාට ඒක share කරන්න බෑ තවත් වෙන යාළුවෙක්ට. එහෙම නැත්නම් ඔයාට ඒක ඔයාගේ phone එකට save කරගන්න බෑ. නමුත් WhatsApp වල Viber වගේ නම් අපිට share කරන්න අපේ phone එකට save කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට මොකක් හරි අත්‍යවශ්‍ය voice message එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් වෙන phone එකකින් හරි ඔයාගේ phone එකකින් play කරලා වෙන phone එකකින් record කරගන්න. අන්න ඒ විදිහට තමයි ඔයාගේ phone එකට ඒක save කරගන්න පුළුවන් වෙන්නේ. ඊගා එක තමයි IMO hack කරන්න පුළුවන්ද? hack කියන වචනේ නිර්වචනය කරොත් ඇත්තටම hack කියලා කියන්නේ දැන් ඔන්න මගේ ළඟ මගේ phone එක තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙනවා IMO app එක. කාට හරි තවත් කෙනෙක්ට මගේ IMO app එක hack කරන්න පුළුවන්ද? ඒ කියන්නේ hack කරනවා කියලා අදහස් වෙන්නේ මගේ IMO app එකට ඇතුල් වෙන්න. ඇත්තටම ඔයාලා ගොඩක් දෙනෙක් දැන් දන්නවා මම කලිනුත් ඒ ගැන කතා කරා. අපේ IMO number එක වෙන phone එකක ගිහිල්ලා IMO දැන් අපි මේකෙන් හදලා තිබුණත් වෙන phone එකකින් ගිහිල්ලා අපේ number එක දාලා එතනට දැම්මම පස්සේ කෝඩ් එකක් එනවා අපේ ෆෝන් එකට. ඒ කෝඩ් එක ඒ වෙලාවේදී කියන්නේ විනාඩි 5ක් 10ක් වගේ කාලයක් ඇතුළත ඒ කෝඩ් එක ගත්තොත් විතරයි අර කෙනාට අපේ ෆෝන් එකට ඇතුල් වෙන්න පුළුවන් වෙන්නේ. නමුත් ඒක හැක් කිරිල්ලක් නෙවෙයි අපේ තියෙන නොසලකිලිමත්කම. මොකද අපේ ෆෝන් එකට කෝඩ් එකක් එවලා ඒක කෝල් එකක් දීලා අහනවා මොකක්ද ඒ ආපු කෝඩ් එක. එහෙම නැත්නම් කෙනෙක් අපේ ෆෝන් එක අරගෙන අහනවා මොකක්ද ඒ කෝඩ් එක කියලා කොහොමද හොරෙන් ගන්නවා. ඉතින් ඒකට හැක් කියලා කියන්න බෑ. එහෙම නැතුව මගේ ෆෝන් එක තියෙනවා මගේ ෆෝන් නම්බර එක දාන්නවා ඒවා ඊට පස්සේ මොකද්ද මේකට එන කෝඩ් එක ඔයා දන්නේ නැහැ. ඉතින් එහෙම නැතුව මේක හැක් කරන්න බෑ. ගොඩක් අය මේක පටලවා ගන්නවා IMO කියන්නේ හැක් කරන්න බෑ කිසිම කෙනෙක්ට. අර අවාසි තමයි අපේ කෝඩ් එක ගත්තොත් එයාට හැකියාව තියෙනවා අපේ IMO account එකට log වීමේ හැකියාව තියෙනවා. ඊගාව එක තමයි delete කරපු photos videos ඒ වගේම text voice messages නැවත ගන්න පුළුවන්ද කියන එක. ඉතින් IMO app එක භාවිත කරන ගොඩක් අය අහනවා මේක මගෙන් නම් delete කරපු photos videos ගන්න කොහොමද කියලා. ඉතින් මම delete කරපු photos videos ගන්න ක්‍රමයක් ගැන වීඩියෝ එකක් කරා. ඒක ඔයාලට බලන්න පුළුවන් Thusi bro IMO කියලා search කරොත් YouTube එකේ. ඒ වගේම තමයි ඊගාව එක. ඒ කියන්නේ voice message සහ text මේ ටෙක්ස් ගන්න පුළුවන්ද කියන එක. මම අර කලින් මගේ channel එකේ කරපු මේ photos videos නැවත delete කරපු photos videos ගන්න පුළුවන් කියන වීඩියෝ එක මම ඒ වීඩියෝ එකත් කිව්වා මේක 100% සාර්ථක ක්‍රමයක් නෙවෙයි. නමුත් අපිට ගන්න පුළුවන් කියලා මම ඔයාලට ඒ වීඩියෝ එකේදී කියලා පෙන්නුවා. ඉතින් ඒක ගොඩක් අයට හරි ගිහලා තියෙනවා. සමහරක් ටික දෙනෙක්ට ඒක ගන්න බැරි වෙලා තියෙනවා. ඒක 100% සාර්ථක ක්‍රමයක් නෙවෙයි. ඉතින් ඊගාව එක තමයි මේ එතන මම කතා කරේ photos videos නැවත ගන්න එකනේ. ඊගාව එක තමයි මේ voice messages එහෙම නැතිනම් text අපි chat කරනවා IMO app එක හරහා. කියන්න ඕනේ. ඉතින් මේවා delete වුණොත් අපිට ඒවා නැවත කිසිම විදියකින් ගන්න බෑ. ගොඩක් අය මේ දෙක ගැන මගෙන් අහලා තිබ්බා. මතක තියාගන්න IMO වල text ඒ වගේම voice messages කොහොමත්ම ගන්න විදියක් නැහැ. අර photos videos මම කලින් වීඩියෝ එකක් කරා එක ගන්නේ කොහොමද කියලා ඔයාලට ඒක බලන්න පුළුවන් මගේ channel එකට આવොත්. ඊගාව එක තමයි IMO app එකට එන calls. ගොඩක් වෙලාවට අපි වීඩියෝ එකක් බලනවා YouTube එකේ. එහෙම නැත්නම් Facebook යනවා. එහෙම නැත්නම් මොකක් හරි
තවත් WhatsApp කෝල් එක වගේ ඉන්නවා. ඒ ඉන්න අතරතුර අපිට එනවා කෝල් එකක් IMO එකෙන්. ඉතින් IMO එකෙන් කෝල් එකක් ආව ගාම එකපාරටම ස්ක්‍රීන් එකට එන්නේ කෝල් එක. ඉතින් ගොඩක් වෙලාවට මේක වෙන්නේ Android phone වල. iPhone වල නම් උඩින් notification එකක් විතර එනවා. නමුත් iPhone වල සමහරක් වෙලාවට එන කොහොම හරි iPhone වල අර notification එකක් විතර අපිට ගෙන්න ගන්න පුළුවන්. ඒක settings ටික හදාගත්තොත් කොහොම හරි iPhone වල කොහොම හරි Android phone වල අපිට වීඩියෝ එකක් බල බල ඉද්දි කෝල් එකක ඉද්දි එහෙම නැත්නම් මොකක් හරි වැඩක් කර කර ඉද්දි data on කරලා එකපාරටම කෝල් එකක් ආව ගමන් ස්ක්‍රීන් එකට වැටෙනවා. ඉතින් ඇත්තටම ඒක ගොඩක් කරදරයක්. අපිට ඒ වෙලාවේ කෝල් එක ආන්සර් කරන්න අවශ්‍ය නැහැ. අපි මේ වෙලාවේ වැඩක් කරන ගමන් ඉන්නේ. නමුත් අපිට ඒ කෝල් එක ස්ක්‍රීන් එකට වැටෙද්දි ලොකු කරදරයක්. ඇත්තටම ඒක IMO app එකේ තියෙන අවාසියක්. අපිට ඒක නැති කරන්න විදිහක් නැහැ. ඊගාව එක තමයි අපේ IMO account එකට කවුරු කෙනෙක් කෝඩ් එක අරගෙන හරි කොහොම හරි log වෙලා තියෙනවා. ඉතින් ඒක අපේ ෆෝන් එකෙත් තියෙනවා, අනිත් කෙනාගේ ෆෝන් එකෙත් තියෙනවා. ඔයාලා අහනවා අනිත් කෙනාගේ දැන් මගේ account එක ඔයා කවුරු කෙනෙක් ගත්තා කියන්නකො. ගත්තට පස්සේ ඒ ගත්ත කෙනාගේ ෆෝන් එකෙන් එක ඉවත් කරන්න පුළුවන්ද කියලා අහනවා. ඇත්තටම මම ඒ ගැන කලින් කතා කරාට මේ දේ ගැන ගොඩක් ඇහුවා. ඒක අපිට ඉවත් කරන්න බෑ. එහෙම ඉවත් කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕනේ එයාගේ ෆෝන් එක ෆෝමැට් කරලා දාන්න ඕනේ සම්පූර්ණයෙන්ම. එතකොට අයින් වෙනවා. බැරි වෙලා හරි ඔයා එයාගේ ෆෝන් එකේ app එක uninstall කරා කියලා කිසි දෙයක් වෙන්නේ නැහැ. app එක ආයෙ install කරලා ආයෙ ඔයාගේ number එක දාලා එතන login හැදුවොත් automatic code එකක් අවශ්‍ය වෙන්නේ නැහැ එයාට app එකට. එහෙම නැත්නම් අපේ IMO number එක. ඉතින් ඔන්න අද මම කතා කරේ IMO app එක තුල කරන්න බැරි දේවල් 7ක්. ඉතින් මේ ප්‍රශ්න 7 ඔයාලා මගෙන් හැම වෙලාවෙම කමෙන්ට් කර කෝල් කර මැසේජ් කර අහනවා. ඉතින් ඒකෙන් තමයි මම මේ ප්‍රශ්න 7 හොයලා මොනවාද කියලා ඔයාලට මෙන්න මේ දේවල් කරන්න බෑ කියලා දුන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට තවත් එක IMO වල දැනගන්න ප්‍රශ්න ඇති. ඒවත් ඔක්කොම පහලින් කමෙන්ට් කරන්න. කමෙන්ට් කරන්න කලින් මම ගොඩක් කතා කරලා තියෙනවා IMO ගැන. මගේ channel එකේ දැනටමත් මම හිතන්නේ වැඩිපුරම views ගියපු වීඩියෝ තමයි මේ IMO ගැන කතා කරලා තියෙන වීඩියෝ එක. ඔයාලට බලන්න පුළුවන්. Thusi bro IMO කියලා search කරොත් YouTube එකේ මම IMO ගැන කරලා තියෙන videos ඔයාලට ඔක්කොම බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක බලපුවට ගොඩක්ම ස්තුතියි. තවත් මේ වගේ videos බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න. Thusi bro YouTube channel එකේ වගේම bell icon එකත් click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු ගාම ඔයාගාවට ඉක්මනින්ම ගෙන්න ගන්න ලැබෙන්නේ. ගිහින් එන්නම් ඔබට සුබ දවසක්. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න අමතක කරන්න එපා.